සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම මදුදිත් සාගර YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට මේ එපිසෝඩ් එක ගේන්නේ මගේ usual studio එකේ ඉඳලා නෙමෙයි. මේක වෙන තැනක්. මේ තැන මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට ඉදිරි කාලෙදී කියන්නම්. එහෙනම් මම ඔයගොල්ලන්ට මගේ කලින් වීඩියෝ එකේදී ගෙනාවා backward time travelling වල එන එක වැදගත් paradox එකක් වන twin paradox එක සම්බන්ධව. ඒකෙදී ගොඩක් දෙනෙක් මට රික්වෙස්ට් කරලා තිබ්බා පුළුවන් නම් මේ backward time travelling වල එන grandfather paradox එක සම්බන්ධවත් එපිසෝඩ් එකක් ගේන්න කියලා. එහෙනම් මම මේ හදන්නේ අද ඔයගොල්ලොත් එක්ක backward time travelling වල එන grandfather paradox එකේ තියෙන විශේෂ ගුණාංග බෙදා හදා ගන්න. ඇත්තටම මේ grandfather paradox එක කියන්නේ time travelling paradoxes වල එන සංකීර්ණතම මොලෙන් දුම් දාන පැටලී සහගතම paradox එකක්. එහෙනම් අපි බලමු මොකද්ද මේ grandfather paradox එක කියන්නේ කියලා. වීඩියෝ එක පටන් ගන්න කලින් මම ඔයගොල්ලන්ට කියන්නම් ඔයගොල්ලෝ මගේ මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් මාව subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන් කියන්න ගන්න ඕන නම් මේ notification area එකේ තියෙන bell icon එක click කරලා all කියන option එක enable කරන්න. වීඩියෝ එක බැලුවට පස්සේ ඔයගොල්ලන්ට හිතෙනවා නම් මේ වීඩියෝ එක බලලා කෙනෙක්ගේ දැනුම වර්ධනය වෙවි කියලා ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ ඉන්න සෑම social media platform එකකම මේ වීඩියෝ එක share කරන එක. එහෙනම් මගේ marketing page එක ඉවරයි. අපි කෙලින්ම බහිමු මේ grandfather paradox එකට. මම මේ වීඩියෝ ගේන කලින් ඔයගලන්ට time travelling සම්බන්ධව එපිසෝඩ් 3ක් ගෙනත් තියෙනවා. නම් වශයෙන් ගත්තොත් backward time travelling, forward time travelling සහ twin paradoxes. ඔයගොල්ලෝ මේ time travelling සම්බන්ධව විශේෂ උනන්දුවක් දක්වන කෙනෙක් නම් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝස් තුන බැලුවොත් ඔයගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න ඒක ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් මම කැමතියි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලන්න කලින් ගිහිල්ලා මේ වීඩියෝස් ටිකත් බලලා එනවනම්. ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය නම් අයින්ස්ටයින්ගේ විශේෂ සාපේක්ෂතාවාදයේ එන ටයිම් ඩයලේෂන් තියරි ගැන විශේෂ දැනුමක් ලබා ගන්න ඔයගොල්ලන්ට පුළුවන්. මම අප්ලෝඩ් කරලා තියෙන කාලයට අභියෝග කර සෙමින් වයසටම කියන වීඩියෝ එකක් නරඹන්න. එහෙම කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ මේ විද්‍යාත්මක දැනුම තවදුරටත් වර්ධනය කරගන්න. අද අපි මේ කතා කරන්න යන grandfather paradox එකක් ඇති වෙන්නේ අතීතයට කාල තරණය කරනකොට. මාත් එක්ක දිගටම හිටපු අය දන්නවා මොකද්ද මේ paradox එකක් ඇතිවන්න හේතුව කියලා. මම කෙටියෙන් පැහැදිලි කරොත් මේ paradox එක ඇති වෙන්නේ අපි අතීතයට කාලතරණය කරලා මේ අතීතයේ කරන යම්කිසි වෙනසක් නිසා ඒක වර්තමානයට බලපාන්න යන අවස්ථාවේදී. ඒ කියන්නේ අපි අතීතයේ කරන යම්කිසි වෙනසක් නිසා වර්තමානයේ යම්කිසි විකෘතිතාවයක් එනවනම් අන්න ඒ විකෘතිතාවයේ කෙරෙහි බලපාන විද්‍යාත්මක සාධකයකට තමයි මේ time travelling paradox එකක් කියන්නේ. එහෙනම් මේ grandfather paradox එකත් අපිට ඒ කියන කුලකයටම දාන්න පුළුවන්. මෙතනදී කාල තරණය කරන පුද්ගලයාට මම කියන්නම් කාල යාත්‍රිකයා කියලා. මෙතනදී මේ කාල යාත්‍රිකයාගේ goal එක, ඔහුගේ ඉලක්කය වෙන්නේ ඔහුගේ පැවැත්ම නැති කරන එක. ඒ කියන්නේ ඔහු ඉපදෙන එක නැති කරන එක තමයි ඔහුගේ goal එක වෙන්නේ. මෙතනදී ඔහු මොකද කරන්නේ? මොහු කරන්නේ අතීතයට කාල තරණය කරලා තමන්ගේ සීයා, ඒ කියන්නේ තමන්ගේ තාත්තගේ තාත්තා කියලා ගමු. තමන්ගේ සීයා තමන්ගේ ආච්චිව හම්බෙන්න කලින්, ඒ කියන්නේ සීයා තම බිරිඳව හම්බෙන්න කලින් සීයව ඝාතනය කරන එක. අපි සරලව හිතුවොත් සීයා ආච්චිව හම්බෙන්න කලින් මරණොත් තමන්ගේ තාත්තා ඉපදෙන්න විදිහක් නැහැ. තාත්තා ඉපදෙන්න බැරි නම් මේ කාලයාත්‍රිකයා ඉපදෙන්නේ නැහැ. අපි ඊට සරලව හිතුවොත් එතකොට මේ කාලයාත්‍රිකයව මුලින් උපුටා දමන්න පුළුවන්. හැබැයි එතකොට කාලයාත්‍රිකෙක් නැහැනේ. එතකොට කවුද අතීතයට time travel කරලා මේ සීයාව මරන්නේ? ඔන්න ඕක තමයි මේ grandfather paradox එක කියන්නේ. දැන් තමත් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේක අගක් මුලක් නැති පැටලුණු නූල් බෝලයක් වගේ කියලා. එතකොට මේ එපිසෝඩ් එකේදී අපි කතා කරන්නේ මේ grandfather paradox එක සම්බන්ධව සහ කොහොමද මේ grandfather paradox එක අපි තේරෙන විදිහට ලියාගන්නේ කියලා. මම කැමති දැන් ඕගොල්ලෝ මේ වීඩියෝ එක තප්පර ගානකට නවත්තලා මේ තියෙන සිදුවීම ගැන පොඩ්ඩක් කල්පනා කරනවා නම් මේ සිදුවීම ගැන කල්පනා කරනකොට ඕගොල්ලන්ට තේරෙනවා ඇති මේකේ අගක් මුලක් නැහැ. මේක මහා පැටලුණු දෙයක් කියලා. මේ නිසාම ගොඩක් මිනිස්සු කියනවා මේ paradoxes කියන්නේ මනස්ගත කියලා. අපි නිකන් මනසින් හිතලා අපිට මවාගත්ත දේවල් කියලා. හැබැයි ඒක එහෙම වුණාට මේ paradoxes සම්බන්ධව time travelling සම්බන්ධව තමන්ගේ ජීවිතේ පුරාම කිසිම අරමුණක් අතාරින්න නැතුව තමන්ගේ ජීවිතේ පුරාම රිසර්ච් කරන, ඒවට වියදම් කරන, ඒවට ෆන් කරන මිනිස්සු මේ ලෝකේ සිටිනවා. අන්න ඒ මිනිස්සු මේ paradoxes ඉතාමත්ම බැරෑරුම් ලෙස සලකනවා. ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයගොල්ලන්ට කලින් ගෙනාපු forward time travelling සහ backward time travelling
කියන එපිසෝඩ්ස් දෙකේදී මම කිව්වා මේ අතීතයට සහ අනාගතයට ටයිම් ට්‍රැවල් කරනකොට අපිට එන ප්‍රබලතම බාධක මොනවද කියලා. මෙතනදී මේ ග්‍රෑන්ඩ්ෆාදර් පැරඩොක්ස් එක පාදක කරගෙන විද්‍යාත්මක ප්‍රජාවේ යම් කිසි කොටසක් පැහැදිලිව කියනවා මේ ග්‍රෑන්ඩ්ෆාදර් පැරඩොක්ස් එකෙනුත් අපිට ගම්ම්‍ය වෙන්නේ මේ අතීතයට කාලතරණය කරනවා කියන එක කිසිසේත්ම කළ නොහැකි දෙයක් කියලා. හැබැයි ඒක හිමුණාට මේ කියන විය නොහැකි දේ විය නොහැකි කියලා පිළිගන්න කැමති නැති තාමත්ම ධෛර්ය සම්පන්නව ඍජු ඉලක්කයක් ඇතුව කෙසේ හෝ කාලතරණය කරනවා කියලා තමන්ගේ ජීවිතේ පුරාම රිසර්ච් කරන විද්වතුන් බුද්ධිමතුන් පිරිසකුත් මේ ලෝකයේ සිටිනවා. අන්න ඒ බුද්ධිමතුන් විසින් මේ ග්‍රෑන්ඩ්ෆාදර් පැරඩොක්ස් එක පැහැදිලි කරගන්න ඉතාම ප්‍රබල න්‍යායන් දෙකක් ඉදිරිපත් කරලා තිනවා. අපි එහෙනම් ඊළඟට බලමු මොනවද මේ ග්‍රෑන්ඩ්ෆාදර් පැරඩොක්ස් එක අපිට ලියා ගැනීම සඳහා තියෙන ප්‍රබලතම න්‍යායන් දෙක කියලා. මෙතනදී මොනෑම ආකාරයෙන් හරි මේ කාලයාත්‍රිකයා අතීතයට කාලතරණය කරත් ඔහුට අනාගතයට බලපාන ආකාරයේ කිසිම වෙනසක් මේ අතීතය තුළ සිදු කරන්න බැහැ කියලා තමයි මේ පළවෙනි න්‍යායෙන් කියන්නේ. එතකොට මේ පළවෙනි න්‍යාය නම තමයි නොවිකෝ self consistency principle. අපි මේක සරල විදිහට self consistency principle කියලා සලකමු. හැබැයි මේ self consistency principle කියන එක විද්‍යාත්මකව ගණිතමය විදිහට අපි කියන්නේ mathematical modeling යොදාගෙන quantum physics යොදාගෙන අපිට ඔප්පු කරන්න බෑ. දැන් අපි අපේ මේ self consistency principle එක මේ backward time travelling වලට ආදේශ කරලා බලමු කොහොමද මේක මේ grandfather paradox එකට බලපාන්නේ කියලා. මෙතනදී අපි හිතමු කාලයාත්‍රිකයා පිස්තෝලයක් අරගෙන අතීතයට ගිහිල්ලා තමන්ගේ සියර වෙඩි තියන්න හදනවා. self consistency principle එක අනුව ඔහුට මොනෑම ආකාරයෙන් හරි තමන්ගේ සියර වෙඩි තියන්න බෑ. එතකොට මෙයාගේ තුවක්කුව පත්තු වෙන්න. එහෙම නැත්නම් මොකක් හරි දෙයක් ඇවිල්ලා මෙයාගේ මේ තුවක්කුවෙන් වෙඩි තියෙන එක මෙයා සියව ඝාතනය කරන එක නවත්තනවා. ඒක නිකන් මොකක් හරි බලවේගයකින් මෙයා පාලනය කරනවා වගේ. මම කලින් කිව්වා වගේ මේ self consistency principle එක අපිට mathematically quantum physics යොදාගෙන හරි මොකක් හරි විද්‍යාත්මක ආකාරයකින් අපිට ප්‍රූව් කරන්න බෑ. ඒ කියන්නේ අපිට numbers වලින් මේක ප්‍රූව් කරන්න බෑ. ඒ නිසාම බහුතර විද්‍යාත්මක ප්‍රජාව මේ grandfather paradox එක ලියා ගන්න මේ self consistency principle එක යොදා ගැනීම දැනටමත් නවත්තලා තියෙනවා. එහෙනම් මොකද්ද ඔයගලන්ට මේ කියන්න සැරසෙන දෙවැනි principle එක? මෙතනදී මම ඔයගලන්ට කියන්න යන දෙවැනි තියරි එක තමයි දැනට පවතින මේ grandfather paradox එක ලියා ගැනීම සඳහා සාර්ථකම ලෙස සාධනීයම ලෙස යොදා ගන්න පුළුවන් විද්‍යාත්මක න්‍යාය වෙන්නේ. නම් වශයෙන් ගත්තොත් මේකට අපි කියනවා the theory of multi universes කියලා. එහෙම නැත්නම් the theory of multiverses. එහෙම නැත්නම් the theory of many universes. එහෙනම් අපි බලමු මොකද්ද මේ theory of multiverses වලින් කියවෙන්නේ කියලා. මෙතනදී මේ අතීතයට time travel කරන කාල යාත්‍රිකයා අතීතයේ යම්කිසි වෙනසක් සිදු කිරීමෙන් වැළැක්වීම සඳහා මුකුත් බලවේගයක් කියම නැහැ. මෙතනදී තියෙන්නේ මොහු ගිහිල්ලා ලෑන්ඩ් කරන්නේ තමන් ඉන්න ටයිම්ලයින් එකට නෙමෙයි. ඔයගලන්ට මේ තියරි එකේ නමෙන්ම තේරෙනවා the theory of multiverses. ඒ කියන්නේ මෙතනදී අපි ඉන්නවා වගේ, ඒ කියන්නේ අපි ඉන්න විශ්වයට සමාන, ඒකට පැරලල්, ඒකට සමාන්තර තවත් විශ්ව අනන්ත ගාණක් තියෙනවා කියන එක තමයි මේ theory of multiverses වලින් කියන්නේ. එතකොට මොහු ගිහිල්ලා ලෑන්ඩ් කරන්නේ අපේ විශ්වයට ඔහු හිටපු ටයිම්ලයින් එකේ හැඩහුරුකම් වලට සමාන ඒ වුණාට යම් කිසි ප්‍රබල වෙනස්කම් තියෙන තවත් යුනිවර්ස් එකකට, තවත් ටයිම්ලයින් එකකට. මේ theory of multiverses කියන එක මේ වගේ විනාඩියෙන් දෙකෙන් කියලා ඉවර කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මම මේකේ අද අපේ ගෝල් එක වන grandfather paradox එකට අවශ්‍යම දේවල් විතරක් කියන්නම්. ඊට පස්සේ මම මේ theory of multiverses වලට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම අනාගතයේදී තවත් එක වෙනත්ම එපිසෝඩ් එකක් අරන් එන්නම්. වෙනත් එපිසෝඩ් එකක් අරන් එන්නම්. හරි, දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ටයිම් ට්‍රැවල් කරන කාලයාත්‍රිකයා ගිහලා යෑන් කරන්නේ තමන් ඉන්න ටයිම්ලයින් එකට නෙමෙයි. ඊට වඩා වෙනස් ටයිම්ලයින් එකකට. දැන් ඔයගොල්ලෝ මෙහෙම හිතන්න. ඔයාගේ දැන් ඉන්න ටයිම්ලයින් එකේ ඉන්නවා ඔයාගේ යාළුවෙක්. හැබැයි ඔයා අර ලෑන්ඩ් කරන ටයිම්ලයින් එකේ ඒ යාළුවා ඉන්නවා. හැබැයි එයා ඒ ටයිම්ලයින් එකේදී ඒ කාල රාමුවේදී ඔයාව අඳුරන්නේවත් නැහැ. ඒ කියන්නේ ඒ කාල රාමුවේදී ඔයා සහ ඒ යාළුවා අතර කිසිම සම්බන්ධයක් නැහැ. ඔයා ගිහිල්ලා ඒ යාළුවාට සම්බන්ධ මොකක් හරි වෙනසක් කරොත්
වර්තමානයේ ඔයාට එක බලපායිද? බලපාන්නේ නැහැ. එහෙනම් දැන් අපි මේ grandfather paradox එකට මේ තියෙන theory of multiverses කියන එක සම්බන්ධ කරලා බලමු. දැන් ඔයා අතීත time travel කරන්නේ ඔයාගේ සීයව ඝාතනය කිරීමේ අභිමතාර්ථය ඇතුව. හරි. දැන් මේ timeline එකේ ඒ පුද්ගලයා ඔයාගේ සීයා වුණාට අර timeline එකේදී ඒ පුද්ගලයා ඔයාගේ සීයා නෙමෙයි. එයා ඔයාට කිසිසේත් සම්බන්ධයක් නැති පුද්ගලයෙක්. එතකොට ඔයා ඒ සීයව මැරුවට ඔයාගේ තාත්තට ඒකෙන් බලපෑමක් වෙනවද? නැහැ. ඔයාට ඒකෙන් කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. අන්න ඒක තමයි මේ theory of multiverses වලින් මේ grandfather paradox එකට එන අර්ථකථනය. ඔයගොල්ලෝ Flash කියන TV series එක බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ හොඳටම දන්නවා මොකද්ද මේ theory of multiverses කියන්නේ කියලා. එතනදී මේ multiverses ගැන ඉතාම ලස්සනට එපිසෝඩ් රාශියකින් විස්තර කරනවා. මේ මම ඔයගොල්ලන්ට කිව්ව theory of multiverses කියන එක කලින් මම ඔයගොල්ලන්ට කිව්ව self consistency theory එක වගේ නෙමෙයි. මේ theory of multiverses කියන එක අපේ ගණිතමය සිද්ධාන්ත වලින් සහ quantum physics වලින් ඉතාම පැහැදිලි ලෙස දැනටම සාධනය කරලා තියෙනවා. ලෝකයේ මේ සම්බන්ධව රිසර්ච් කරන වෙනම ෆැකල්ටිස් තියෙනවා. මේ සම්බන්ධව PhDs තියෙන වෙනම ස්කෝලර්ස්ලා ඉන්නවා. හැබැයි මේ මොන පැරඩොක්ස් එක ගැන කතා කරන්න ඕන අපි ටයිම් ට්‍රැවල් කරලා ඉන්න ඕනේ. කාලතරණය කරලා ඉන්න ඕනේ. මගේ එපිසෝඩ්ස් එක මුලින් ඉඳලම හිටපු කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා මේ කාලතරණය කරනවා කියන එක තවමත් ගණිතමය සංකල්ප වලට පමණක් විද්‍යාත්මක සංකල්ප වලට පමණක් සීමා වෙච්ච අද වෙනකොට විද්‍යාත්මක ප්‍රබන්ධ අපි කියන්නේ සයන්ස් ෆික්ෂන් වලට පමණක් සීමා වුණු ඊටම රසවත් සංකල්පයක්. අපි බලාපොරොත්තු වෙමු මේ විද්‍යාත්මක ප්‍රජාවේ මේ ඉන්න සුපිරි බුද්ධිමතුන්ගේ තියෙන පිපාසය සංසිඳවා ගැනීම සඳහා අනාගතයේදී අපිට මේ කාලතරණය කරනවා කියන එක සාක්ෂාත් කර ගැනීමට හැකි වෙයි කියලා. එහෙනම් අද මගේ එපිසෝඩ් එක ඉවරයි. මම හිතනවා ඔයගොල්ලන්ට grandfather paradox සම්බන්ධයෙන් ඉතාම රසවත් තොරතුරු රාශියක් මම ගෙනාවා කියලා. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලන්ට මේ grandfather paradox එක සම්බන්ධව තිබ්බ සියලුම ගැටලු මම निराකරණය කරා කියලා. එහෙනම් ඔයගොල්ලන්ට මම ලව්වා මේ වගේම එපිසෝඩ්ස් මේ වගේම scientific background එකක් තියෙන reviews කරගන්න ඕන නම් අනිවාර්යෙන් ඒක ඕගොල්ලෝ මේ දාන වීඩියෝ එකට අදාළ comment section එකේ mention කරන්න. මම අනිවාර්යෙන් ඕගොල්ලෝ කියන හැම දෙයක්ම මට වැදගත් කියලා හිතන හැම දෙයක්ම මම note down කරනවා. එහෙනම් ඕගොල්ලන්ට ආයෙත් මම මතක් කරනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් මම subscribe කරන්න. වීඩියෝ එකක් දාපු ගමන් ගෙන ගන්න ඕන නම් notification එකේ තියෙන bell icon එක click කරලා all කියන option එක enable කරන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ යම් කිසි දෙයක් ලබා ගන්න පුළුවන් වුණා නම් අනිත් අයගේ දැනුම වර්ධනය කර ගැනීම සඳහා මේක ඔයගොල්ලෝ ඉන්න සියලුම social media platform වල share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු මම සමුගන්නවා. මම මදුදිත් සාගර.